සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම අපේ Creative Art LK YouTube channel එකට. ඔයාලට මතක ඇති මම කලින් එපිසෝඩ් එකේදී කිව්වා Word application එකේ theme color එක වෙනස් කරගන්නේ කොහොමද කියන එක මම ඊළඟ එපිසෝඩ් එකේදී කරනවා කියලා. හරි එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි යමු අපේ application එකට කොහොමද අපේ theme color එක change කරගන්නේ කියලා බලන්න. හරි අපි යනවා අපේ start menu එකට. start menu එක click කරලා අපි හොයනවා අපේ word application එක කොහෙද තියෙන්නේ කියලා. here we go. word application එක click කරාන් පස්සේ අපිට පේනවා මෙන්න මේ විදිහට interface එක. blue and white theme එකක් තමයි අපිට ඉස්සෙල්ලාම මෙන්න මේ application එක open කරාම පේන්නේ. ඉතින් දැන් අපිට ඕනේ මෙන්න මේ theme color එක වෙනස් කරගන්න. normally මම බලනවා හැම software එකකදීම dark theme එක තියෙනවද කියලා. ඉතින් මේ word application එකේදීත් මම හෙව්වා dark theme තියෙනවද කියලා. මොකද කිව්වොත් අපිට හරියම පහසුයි මේ අපේ ඇස් වලට dark theme එක තියෙනවා නම් ඕනම software එකක. හරි එහෙනම් අපි බලමු කොහෙන්ද අපි මේ theme එක වෙනස් කරගන්නේ කියලා. ඉතින් මේ interface එක ඔයාලට පේනවා ඇතිනේ මෙතන home tab එකේ තමයි අපි දැන් ඉන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන පල්ලෙහායි මම කලින් episode එකේදීත් කිව්වා මෙන්න මේ options තුන ගැන. theme color එක ඉස්සෙල්ලාම අපිට වෙනස් කරගන්න ඕනේ. අපි ඉස්සෙල්ලාම මෙන්න මේ option කියන menu එක select කරමු. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට window එකක් අපිට appear වෙනවා. ඒ appear වෙන window එකේ අපි යන්න ඕනේ general කියන tab එකට. ඒ tab එකේ ඔයාලට මෙන්න මෙතන පේනවා office theme කියලා. ඉතින් මේ office theme එකේ මෙතන මේ drop down එකේදී අපිට select කරගන්න ඕනේ black කියන theme එක. ඉතින් අපි බලමු black කියන theme එක choose කරලා okay කරලා මේක අපේ theme color එක වෙනස් වෙනවද කියලා. Let's see. මෙන්න මේ විදිහට තමයි ඉතින් අපි අපේ theme එක change කරගත්තේ white to black. ඔයාලට පුළුවන් අර කලින් තිබුණ option එකට ගිහලා එතන තිබුණ themes අත්හදා බලන්න. හරි ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. subscribe කරලා නැත්නම් අපේ channel එක දැම්ම subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් episode එකක් නැවත අරන් එනකම් මම sign out වෙනවා. ඔයාලට සුබම සුබ දවසක්. මම Sen.